සිංහල ගීක් ෂෝ එකට එහෙම නැත්නම් Chanux bro YouTube channel එකට අදත් අපේ ගීක් යාළුවෝ ඔක්කොම ආයිබෝන් කියලා පිළිගන්නවා. මම ගොඩක්ම ආසාවෙන් බලන් හිටපු වීඩියෝ එකක් තමයි අද. ඔයාලට මතක ඇති ASUS ZenBook ඒ වගේම ASUS ZenBook Duo මේ තියෙන ෆ්ලැග්ෂිප් එක මේ තියෙන එකේ අනිත් එක ඉතින් ස්ක්‍රීන්ස් දෙකක් තියෙන මල්ටිටාස්කින් වලට වඩාත්ම කියාපු හොඳටම පර්ෆෝම් කරන මේ වීඩියෝ එක මම කලින් කරා. මොකද ඔයාලට මතක ඇති මම තායිවාන් වල ASUS headquarters visit කරා. ඉතින් මේකෙදි මේ ASUS ZenBook Duo laptop එක notebook එක launch කරන event එකට මම සහභාගී වුණා වගේම ඔයාලට මේ ගැන හැම විස්තරයක්ම අරගෙනත් ආවා. ඉතින් ඔන්න දැන් මම ඒවා ශ්‍රී ලංකාවේදී unbox කරන්න තමයි ලෑස්ති වෙන්නේ. අතන මම මේ තුනම ඔයාලට පෙන්නුවා ඉස්සරහට මේ වීඩියෝස් දෙකත් එන නිසා මට ඉවසිල්ලක් නැහැ මේක පාවිච්චි කරන්න ගන්නකම් වීඩියෝ එඩිටින් වලට ඒ වගේම වෙනත් වැඩවලට සහ මේකේ තියෙන විශේෂයෙන්ම 4K ස්ක්‍රීන් එකත් ඇතුළුව ස්ක්‍රීන් දෙක පාවිච්චි කරන්න ඕන නිසා. ඉතින් මේක තමයි ඔයාලා මේක ශ්‍රී ලංකාවේ ඇතුළේදී මිලදී ගත්තොත් ඔයාලට හම්බ වෙන බොක්ස් එක. මෙතන තියෙනවා මේකේ ප්‍රොඩක්ට් කෝඩ් එක. ඒ වගේම මේකේ මොඩල් එක UX581G කියලා සඳහන් කරලා තියෙනවා. ඔයා මේක මිලදී ගන්නකොට ඔයාට මේකේ ස්පෙක්ස් මොනවද කියලා බලා ගන්න ඕන නම් මේකේ වර්ණය මොන වගේද කියලා බලා ගන්න ඕන නම් ඔයාට මෙන්න මෙතන ඒ හැම ස්පෙක් එකක්ම සඳහන් කරලා තියෙනවා. මේ මොඩල් එකේ නම පොඩ්ඩක් ඔයා Google එකේ සර්ච් කරලා බලන්න. ඔයාට හැම දෙයක්ම හම්බ වෙයි. දැන් කතා කර කර හිටිය ඇති අපි ඉක්මනට මේක අන්බොක්ස් කරගමු. Okay. මේක ඇතුලේ බොක්සස් 3ක් තියෙනවා. අනේ බොක්සස් 2යි තියෙන්නේ. wow. ASUS ZenBook Pro Duo කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. Wow, that presentation. ඉතින් ලැප්ටොප් අන්බොක්ස් කරපු ගමන් අපිට මෙතනදී බලා ගන්න පුළුවන් 4K Ultra HD OLED HDR පැනල් එකක් තියෙනවා. ඔන්න 4K ස්ක්‍රීන් එකක් තියෙනවලු. ඊට පස්සේ මේකේ DCI එක 100% DCI P3 vivid color. එතකොට මේගොල්ලන්ගේ මේ ස්ක්‍රීන් එකේ color quality එක certifications ගැන තමයි සඳහන් කරලා තියෙන්නේ. ඊට පස්සේ screen pad plus එක ගැන සඳහන් කරලා තියෙනවා. dual 4K Ultra HD ගැන සඳහන් කරලා තියෙනවා. RTX 2060 මේ වෙනකොට අපිට ගන්න පුළුවන් ටොප්ම ලෙවල් එකේ ග්‍රැෆික් කාඩ් එකක් විදිහට අපිට මේක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ Pantone validated කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. HDMI logo එක තියෙනවා. Intel 9th gen processor එක, Wi-Fi 6 capability එක, ඒ වගේම number pad dual function touch pad එක, IR camera එක support Windows Hello face login. එතකොට ඔයාලට fingerprint sensor එකක්වත් password එකක්වත් අවුදුරටත් ඕනේ නැහැ. laptop එක notebook එක on කරපු ගමන් මේක on වෙනවා. ඊට අමතරව ඕකේ අපිට මේකේ පේපර් වර්ක්ස් ටික එහෙම නැත්නම් යූසර් මැනුවල් එක හම්බ වෙලා තියෙනවා. මම ඒක පැත්තකට දානවා. මේ තියෙන්නේ මේකට හම්බෙන ස්ක්‍රීන් එකේ අපිට ලියන්න පුළුවන් ඩිජිටල් පෙන් එකක්. මොකද ඇත්තටම මේක ටච් ස්ක්‍රීන් එකක්. එතකොට අපිට ලං වෙලා බලා ගන්න පුළුවන්. දැන් අපි කතා කරානේ ගොඩක් වෙලාවට මේකේ පර්සනල් වැඩ විතරක් නෙමෙයි මල්ටිටාස්කින් වල විතරක් නෙමෙයි ඔය ග්‍රැෆික් ඩිසයින් වගේ කරන අයට මේකෙන් මාරම විදිහට වැඩ ගන්න පුළුවන්. ඊට අමතරව ඕකේ. ඇත්තටම මං හිතන්නේ මේක තමයි palm rest එක. අපි කලින්
ෆාම් රෙස්ට් එක නෙමෙයි බැලුවේ. මේක ඇවිල්ලා ස්ක්‍රීන් පෑඩ් ප්ලස් ස්ටෑන්ඩ් එක. එතකොට මේක අපිට මේක ස්ටෑන්ඩ් එකක් විදිහට තමයි පාවිච්චි කරන්න පුළුවන්. මෙතන හැම දෙයක්ම මේකල සඳහන් කරලා තියෙනවා. අමුතුයි. ඒක ගොඩක්ම සොෆ්ට්, හරියට නිකන් රෙදි වලින් හදලා වගේ. නමුත් මේක සම්පූර්ණයෙන්ම ෆාම් රෙස්ට් එක ලෙදර් ෆීලිං එකක් තියෙනවා. ප්ලාස්ටික් වලින් නිර්මාණය කරලා තියෙනවා කියලා පේනවා. ඉතින් අනම්මනම් වැඩ කෑලි ගොඩයි. හරි, මම මේ බොක්ස් එක తాවකාලිකව පැත්තකට දානවා. ඊට පස්සේ මම ගන්නවා මේකේ පවර් වලට මොනවද තියෙන්නේ කියලා. ඔන්න දැන් අපි හැමෝම බලාගෙන සිටි මොහොත. මොකද මම දැන් මේක පොලිතින් එකෙන් එළියට ගන්න තමයි ලෑස්ති වෙන්නේ. Okay. Wow. ගොඩක් හෙවි ලැප් එක. එහෙනම් wow. Screen pad plus. Wow. ඔන්න ඉතින් අද ASUS ZenBook Pro Duo මේ සුපිරි ASUS ලගේ ෆ්ලැග්ෂිප් ඩිවයිස් එකේ අන්බොක්සින් එක අරගෙන ආවේ. වෙනතට වඩා වෙනස්. මොකද ටිකක් ලයිව් විදිහට. ඒ කියන්නේ මේක තුළ තියෙන හැම දෙයක්ම ඔයාලට පෙන්වන්න ඕන නිසා තමයි මේ විදිහට ටිකක් දිගට අන්බොක්සින් එක අරගෙන ආවේ. ඉතින් මම මේකේ ෆීචර්ස් ගැන ඒ වගේම මේකේ මේ තියෙන සුපිරි වැඩ කෑලි ගැන අද වීඩියෝ එකේදී කතා කරන්නේ නැහැ. වීඩියෝ එක ගොඩාක් දිග වෙන නිසා. ඉතින් ඒ නිසා හෙට වීඩියෝ එකෙන් මේක මෙහෙම මතු සම්බන්ධයි. to be continued. හෙට වීඩියෝ එකෙන් මම මේකේ මේන් ෆීචර්ස් ඔයාලත් එක්ක කතා කරනවා. ඉතින් මේක මේ තියෙන සුපිරි ඩුවල් ස්ක්‍රීන් එක 4K ස්ක්‍රීන් එක මේකේ තියෙන ගේමිං පර්ෆෝමන්ස් මේ හැම දෙයක් ගැනම අපි හෙට කතා කරමු. ගොඩක් වැඩ කැලි තියෙනවා. ඔයාලට දැනටමත් මොනවා හරි ප්‍රශ්න ගැටලු ඇවිල්ලා තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. හෙට වීඩියෝ එකත් එක්ක මට ඒ දේවලුත් කතා කරන්න පුළුවන් වෙයි. ඉතින් අද සිංහල ගීක් ෂෝ එකත් එක්ක තුනට වඩා ගොඩක් ස්තුතියි. බලාපොරොත්තු වෙන්න ඉන්න හෙට මේකේ වැඩ කැලි ගැන ඊගොස් සිංහල ගීක් ෂෝ එකේ ඉක්මනට හම්බෙමු.